මම මේක ලිව්වේ පොතක් වශයෙන් ගහලා මෙහෙම දිදක්වන්නේ නෙමෙයි පත්‍රයකට දාගන්න කියලා. ඉතින් අපේ රටේ තියෙන නිදහස් මාධ්‍ය තත්ත්වය මට කිසිම පත්‍රයක මේක දාගන්න බැරි වුණා. මේ හැබෑ තත්ත්වය මම මේ කියන්නේ. මම මේක ලියලා සමහර පත්‍ර කඳුර කතා කරා. මේ කාරණේ කිව්වට පස්සේ ඉතින් මෙහෙම දෙයක් මේ වෙලාවේ දාන්න එක හරි නෑනේ. සමහරවම මේක එහෙම පිටිම යවුවා. මේ පොත එහෙම පිටිම. නමුත් කිසි කෙනෙක් කැමති වුණ නෑ. මේ හැබෑ තත්ත්වය. නමුත් මේකේ තියෙන කාරණා ටික මම පොඩ්ඩක් ඉදිරිපත් කරන්න ඕන. ඒ තමයි රටේ මේ ආණ්ඩුව ක්‍රමයේ සංශෝධන ඉතාම අවශ්‍ය කියන එක රටේ පොදුවේ තියෙනවා. හැම කෙනෙක්ම හිතනවා මේ රටට ලොකු සෙතක් කරන්න පුළුවන් ආණ්ඩුව ක්‍රමයේ සංශෝධනයක් මගින් කියලා. ඒ නිසා ඒ හඬ නිතර නැගෙනවා. ඕල් ෆේස් එකේ හඬ නැගුණා, පාර්ලිමේන්තුව තුළ නැගෙනවා, පත්‍ර අනිත් තැන් වල ගෙනවා ආණ්ඩුව ක්‍රමයේ සංශෝධනය අපි ගේන්න ඕනේ කියන එක. නමුත් මේ ව්‍යවස්ථා සංශෝධන ගෙනලා තියෙන්නේ මොනවටද කියලා බැලුවහම මම මේක සම්පූර්ණ විස්තර කරලා තියෙනවා. 78 ව්‍යවස්ථාවේ ඉඳලා මේ දක්වා 78 මේ එකම ව්‍යවස්ථාවක 78 ව්‍යවස්ථාවවත් ඊට පස්සේ ගෙන එක සංශෝධනයක්වත් රටේ ජනතාවගේ යහපත සඳහා, රටේ ජනතාවගේ ජීවන රටේ නගා සිටුවීම සඳහා, රට යහපත් මාර්ග ගෙන යාම සඳහා, ජනතාව ශක්තිමත් කිරීම සඳහා, ප්‍රජාතන්ත්‍රවාද සඳහා ගෙනපු සංශෝධන නෙවෙයි. මේ ඔක්කොම තක්කඩි වැඩ කරලා තියෙන්නේ. ජනතාවගේ අයිතිවාසිකම් මංකොල්ල ගන්න, එක පුජ්‍යලයක එක පක්ෂයක් දෙකට බලය පවත්වාගෙන යන්න, දේශපාලන ප්‍රතිවාදීන් තරක බිම ඉවත් කළ දාන්න, යම් පුජ්‍යලයට දඬුවම් කිරීම සහ බලය ලබා ගැනීම සඳහා සුළු ජාතික සුළු වාර්ගික සුළු ආගමික කණ්ඩායම් වලට දුලපි දෙන්නේ දෙන්න. ඔන්නෝයි සඳහා මිසක් වෙන කිසි දෙයක් කළා නැහැ මේ ව්‍යවස්ථා සම්පූර්ණ මගින්. ඊටම පැහැදිලිව මම සාකච්ඡා කරලා තියෙනවා. දැන් මම කෙටියෙන් සඳහන් කරනවා. දැන් බලන්න. පළවෙනි සංශෝධනය ගේනවා. මේ ව්‍යවස්ථා සංශෝධනය ගේනවා 78 78 ගේන ව්‍යවස්ථා සංශෝධනය මම කියෙව්වා මේ මේ ගේන එකට රොනි ඩෙමල් කරපු කතාව පාර්ලිමේන්තුවේ. රොනි ඩෙමල් කියනවා කතාන්තර තුනක් කියනවා. එකක් අවුරුදු පහෙන් පහට මේ රටේ ආණ්ඩුව වෙනස් වෙනවා. මේක නවත්තන්න ඕන. ඒ කියන්නේ මහ ජනතාවගේ ආණ්ඩුව වෙනස් කිරීම බලය මංකොල්ල ගෑම තමයි ඒක පරමාර්ථය. ඒ මේ දෙවෙනි කාරණය තමයි එක පුජ්‍යලයක අතර බලය සංකේන්ද්‍රණය කර ගැනීම. බලය කොයි තරම් සංකේන්ද්‍රණය කරත් ඔයගොල්ලෝ කෙනෙකුට හිතා ගන්න පුළුවන් 140ක් දෙනවා හයෙන් පහක බලයක් ජීවර ජනමත් වේ 77 ආණ්ඩුවේ. මොකද කරේ? 140 දිනාගෙම දින රහිත ලියුම් ගත්තා. ඉල්ලාස්වීම ලියුම්. එතකොට දිනේ දාන එක විතරයි තියෙන්නේ. මන්ත්‍රීකම නැති වෙනවා. ඒ විදිහට හීලා කරගත්ත පිරිසක් ලැබුවා මේ නටවන්. ඊට පස්සේ කරපු අනිත් දේ තමයි මේ ජනතාවට මන්ත්‍රීවරයා ජනතාවට වගේ කිය යුතු නැති කෙනෙක් බවට පත් කරන්න ඕන. ජනතාවට වගේ නොකියන පක්ෂ ලේකම්ට රූකඩයක් වශයෙන් නටන්න පුළුවන් කෙනෙක් බවට කොහොමද ඒක කරේ? මෙති කොට්ටාස මෙති වෙන ක්‍රම නැති කළා. දිස්ත්‍රික් මෙති වෙන ක්‍රම ඇති කළා. එතකොට පක්ෂ තමයි තීන්දුව කරන්නේ කවුද මිනිහා මන්ත්‍රී කියලා. මහා ජනතාවනේ ජනදායක නෙමෙයි. මොනතරම් තක්කඩි විදියට මේ රටේ ජනතාවගේ ජනතා පරමාධිපත්‍ය මංකොල්ල කෑවද කියන කාරණේ මේ දන්නේ නැහැ. මේක තේරුම් ගන්න ඕන. ඊළඟට පළවෙනි සංශෝධනය ගේන මොනවද ගෑමේ? සිරිමාවබන් දරණායකේ මෙතන එක ප්‍රජාහිතිය අවශ්‍ය කරා. ඒක ඊටම අසාධාරණ ක්‍රියාවක්. එතින් මේ උසාවියට ගියා. උසාවියට ගිහිල්ලා ඒක එතුමේ ගියා. එතකොට 78 ව්‍යවස්ථාවට මේ අධිකරණ බලයට උනේ අභියාචන අධිකරණයේ මහා මේ අභියාචන අධිකරණයට. එතුමේ අභියාචන අධිකරණය මෙතන ගියා. මාස දෙකකට පස්සේ 78 ව්‍යවස්ථාව ගෙනලා මාස දෙකකට පස්සේ 78 අගෝස්තු 30 ගෙන 78 ව්‍යවස්ථාව නොවැම්බර් මාසේ 20 ගෙන මේ සංශෝධනයේ පළවෙනි සංශෝධනයේ ශ්‍රේෂ්ඨ අභ්‍යාසන ගැන අධිකරණ බලයෙන් අවශ්‍ය කළා. බලන්න කොයි තරම් කැත වැඩද කියලා මිනිස්සුන්ට මේක කරන්න පුළුවන්ද? රෙදියට කරන්න පුළුවන්ද මේ? මේ වගේ ඒ පළවෙනි සංශෝධනයේ. දෙවෙනි සංශෝධනයේ ගෙනාම ඊට පස්සේ මේ ආර්.ජී. සමරනායක කියලා හිටියා බේරුවල මන්ත්‍රීතුමා. එතුමා අර ශ්‍රී ලංකාවේ පකින් දෙනපු 8 දෙනා ඉදිනුනේ. ඒ 8 දෙනාගෙන් එක්කෙනෙක් තමයි ආර්.ජී. සමරනායක බේරුවල මන්ත්‍රී දෙවෙනි මන්ත්‍රී. මෙයා UNP-ට ගියා. 78 ව්‍යවස්ථාවට අනුව පක්ෂ ලේකම්ට බලය තියෙනවා. එහෙම අස්වැච්ච කෙනෙකුගේ මන්ත්‍රීකම අවශ්‍ය කරන්න. ඒක වෙනස් කළා. අන්න තමයි දෙවෙනි සංශෝධනය ගෙනාවේ මාස 6ක් අතර දෙවෙනි සංශෝධනය. මම කොයිතරම් කැත වැඩද මේ කරලා තියෙන්නේ කියන එක. දෙවෙනි සංශෝධනය මේ රටේ මිනිස්සු දැනගන්න දන්නේ නැහැ මේවා. ඒක කළා. ඒක කරේ මොකද්ද? ඒකේ හැටියට UNP-ෙන් කෙනෙක් ගියොත් එයාගේ UNP මේ UNP-ෙන් කෙනෙක් ගියොත් එයාගේ මන්ත්‍රීකම අහෝසි වෙනවා. විපක්ෂයෙන් කෙනෙක් ආණ්ඩුවට ආවොත් එයාගේ මන්ත්‍රීකම ආරක්ෂා වෙනවා. මම විස්තර කරන්න යන්නේ කරපු ආකාරය. ඒ කරපු දේ දෙවෙනි සංශෝධනය. තුන්වෙනි සංශෝධනය ගේනවා 82 ජනමතිවරණේ අවුරුදු 4කින් තියන්නේ. මේ ජනාධිපතිනේ අවුරුදු 4කින් තියන්නේ. මොකද එයා දන්නවා අවුරුදු 6ක් හිටියොත් තමයි එන්න වෙන්න පුළුවන් නැති වෙන්නත් පුළුවන්. ඒක ඉක්මනින් මේක තියලා බලය තහවුරු ගත්තොත් හොඳයි. තුන්වෙනි සංශෝධනය ගේනවා ඒක කරන්න. ඊළඟ හතරවෙනි සංශෝධනය ගේනවා මේ පාර්ලිමේන්තුව කාලේ අවුරුදු 6කින් දික් කරන්න. මොකද හේතුව?
දැන් මේ වෙලාවේ යාට තියෙනවා හයෙන් පහක බලයක්. ඡන්දේ තියෙන පරක් වෙච්ච එක මොකද වෙන්නේ? තිබ්බොත් හයෙන් පහ නෙමෙයි සාමාන්‍ය බහුතරයක් ගන්න බැරි වෙනවා. මොකද අර මේ දිස්ත්‍රික් මැතිවරණ ක්‍රම ඇති කරලා තියෙන්නේ. දිස්ත්‍රික් මැතිවරණ ක්‍රම ඡන්දේ තිබ්බොත් හයෙන් පහ නෙමෙයි සාමාන්‍ය බහුතරයක් ගන්න බැරි වෙනවා. ඒකෙන්ද මොකද කරේ? අවුරුදු 6කින් මැතිවරණ කල් දැම්මා. 89 මේ අගෝස්තු 4 වෙනිදා වෙනකන් 77 දේ රජ පාර්ලිමේන්තුව අවුරුදු 12ක් බලයේ තිබ්බා. මේවා මනුස්සයෝට කරන්න පුළුවන් දේවල්ද? මේ හිතට තේරුම් ගන්න මේ කරලා තියෙන මොනවද කියන එක. ඒක කරා. ඊළඟට මේ පස්වෙනි සංශෝධනය ගේනවා. මේ පස්වෙනි සංශෝධනය ගේනවා මොකද කියලා දන්නවද? පස්වෙනි සංශෝධනය ගේනවා මේ ජනමත විචාරණයේදී මන්ත්‍රීවරුන් පැවරුව ඔක්කොම ආසන දිනන්න ඕනේ කියලා ඡන්දෙ තියලා. UNP මන්ත්‍රීවරුන්ට. මේන් 18 දෙනෙක් පැරදුණා. 18 දෙනෙක් ආසනවලින් පැරදුණා. 18 දෙනෙක් පැරදුණා. ඉන් 18න් 12ක් දකුණු බලද්දී තියෙන්නේ. 18න් 12ක් දකුණු බලද්දී උනේ. ඒ පාර JR කල්පනා කරලා මුණ්ඩේ දඩුවක් කරන්න ඕනේ. මුණ්ඩේ පෙරන මුංගේ ආසන ටික දිනාගෙන මං කියලා. ඒ පාර අතුරු නැතුන තිබ්බා. අතුරු නැතුන තිබ්බාම හතරක් ওই දොඩංගොඩ හිමා පාර්ලිමේන්තුව රිජෙක්ට් පත්‍ර හිමා වේ ඒ විදිහට. 83. බලන්න මේ ගම කවුරුද මේ ව්‍යවස්ථා සම්පත් ගම රට මේ රට කරපු දේවල් නෙමෙයි මේ. කරපු තක්කඩි වැඩ. එතකොට මේ පස්වෙනි සංශෝධනය. හයවෙනි සංශෝධනය ගේනෝ. දැන් ඒක කෙනෙකුට හිතන්න පුළුවන් මේ බොහොම හොඳ වැඩක් කියලා මේ කරේ කියලා. ඔගොල්ලෝ දන්නද මම දන්නේ මම ඒකල් නීති කෙනෙකු වැඩ කරා. මේ ඒ කියන්නේ මම දන්න පෞද්ගලික මම දන්න. මම මේ නඩුවට වෙන හිටපු නේද. 83 ජූලිය, කළු ජූලිය කරේ සිංහල මිනිස්සු දෙමළ මිනිස්සු ගැහුවේ නෙමෙයි. UNP කාරෝ ගැහුවා. මම එතකොට මගේ බොරැල්ල මගේ කාර් එකේ බස් ස්ටෑන්ඩ් එකේ ඉස්සරහා. මම ওই මේ එදා ඒ හමුදා බඩේ 13 දෙනාගේ මුණියේ බුක් දෙන මමත් එතන බලන්න ආවා. ඒක බල දෙනකොට බොරැල්ල දෙන කඩේ මං කොල්ල කරනවා. කවුද මේ? තෝසේකට දෙවුනේ. මං හිටපු ගොඩනැගිලි දෙවුනේ ලීඩර් එක ඉස්සරහා. තෝසේකට දෙවුනේ. තෝසේකට ඔක්කොම මං කොල්ල කරනවා. කවුද මේ? UNP කාර් මැරෙව. මම ගාල්ලේ මම එතකොට මම ගාල්ලේ ඉන්නවා. ඒත් ඔක්කොම ජාතික සේවක සංගමේ මැරවරක් කරා. ඒ කරපු අපරාධ නිසා දෙමළ විරෝධය දෙමළ ජනතාවට හඬක් නැගුණා මෙවුන් එක අපිට ඉන්න බෑ කියලා. ඒ හඬ උස්සන්න වෙනකොට තමයි ගෙන මේ 16 වෙනි සංශෝධනය 6 වෙනි සංශෝධනය රට බෙදීම ගැන කතා කරන එක මන්ත්‍රීක මහ විශ්ව වෙන දෙයක් ඇටියෙද. හොඳට මේව තේරුම් ගන්න මේ. ඒගොල්ලෝ කරපු අපරාධ වහන් ගන්න. ඒ පාර 7 වෙනි සංශෝධනය ගේනවා ඒ මොකටද ගේන්නේ. දැන් අර දකුණ ගිය දෙමළ මිනිසුන් ටික 15 වෙන්න යනවා කොහෙද? කිලිනොච්චිය. වැඩි හරිය කියන්නේ කිලිනොච්චිය. කිලිනොච්චිය 15 වුණාම යාපනයේ ඉඳලා කිලිනොච්චිය පාලනය කරන අමාරුයි. දුරන්නේ තියෙන්නේ යාපනයේ. කිලිනොච්චිය යාපනයේ දිස්ත්‍රික් එකද? ඒක කෙලවරක්. ඒ පාර කිලිනොච්චිය අමුතු දිස්ත්‍රික්කයට පටපත් කරන තමයි 7 වෙනි සංශෝධනය ගේන්නේ. මේකක්වත් මේ ජනතා අවශ්‍යතාවයක් නෙමෙයි මේ. ඒ 7 වෙනි සංශෝධනය. ඊළඟට 8 වෙනි සංශෝධනය ගේනවා මේ ජනාධිපති නීතිඥපත් කරා. ජනාධිපති නීතිඥපත් කරන මොකද ඒතෙක් ජනාධිපති නීතිව හිටියේ නැහැ. හිටියේ කවුද? 72 ලෙසට රාජ නීතිඥයෝ 72 ව්‍යවස්ථාපයට ජ්‍යෙෂ්ඨ නීතිඥයෝ කියලා හිටියා. එතකොට ජ්‍යෙෂ්ඨ නීතිඥ පත් කරනකොට සුප්‍රීම සභාවේ මේ නිර්දේශ කළ තියෙනවා. සුප්‍රීම සභාවේ රූල්ස් අනුව තියෙනවා නිර්දේශ. මේ නිර්දේශ අනුව තමයි පත් කරන්න ඕනේ කියලා. මෙයා කරේ මොකද? ඒ නිර්දේශ හොසි කරා. එතකොට මොකද වෙන්නේ? එයාට කැමති කෙනෙක් පුළුවන් ජනාධිපති නීතිඥයෝ පත් කරන්න. ඕන කිසි පළවෘත්තක් නැති අත්දැකීම් නැති විශේෂ සේවා නීතිපති නොකර මිනිසුන්ට ජනාධිපති නීතිකම දෙන්න පුළුවන් විදිහට ඒක හදාගත්තා. එතකොට ජනාධිපති නීතිඥය ජනාධිපති නීතිඥනේ රටතුළ තැඟීමක් ඇති වෙනවා. ඒ වගේ බොහොම මේ පල්ලෙහා මට්ටමේ දේවල් තමයි මේ අනුග්‍රහ ස්ථාව තුළින් කරේ. හැබැයි මේ නම් වෙන සංශෝධනය ඒක සාමාන්‍ය දෙයක්. ඒක මේ බලපර දෙයක් නෙමෙයි. මම මේ රජයේ නිලධාරීන්ගේ පඩි වැඩි වෙනකොට ඒ නිලධාරීන් සමහරවල් තරම් කරන්න බැරි වෙන මෙතිවරණොට ඒ සඳහා කරපු ඒක සාමාන්‍ය පරිපාලන එකක්. හැබැයි 10 වෙනි සංශෝධනය විතරයි එකම සංශෝධනයේ රටේ යහපතට ගියම සංශෝධනයක්. මොකද ඒකේ කියලා දෙන්නේ මොකද්ද? මේ 10 වෙනි සංශෝධනය ඉස්සෙල්ලා හදිසි නීතිය 3 මාසයක් එක දිගට පැවතුනොත් ඊට පස්සේ නැවත වතාවක් හදිසි නීතිය පනවන්න බෑ පාර්ලිමේන්තුවේ 3/2 කරන මෙතිය නැතුව. වගෙන් දෙකක් තුනේ ඒ දෙක අහෝසි කරා. මේක ඒක තමයි එකම මේ අවුරුදු සංශෝධනය ගෙනවා. ඒකත් මම දකින හැටියට 13 වෙනි සංශෝධනය සඳහා පියවර තැබීමක් තමයි මේ 11 කරේ. 11 කරේ මොකද්ද? 11 පාස් කරපු දින 87 මැයි මාසේ 6 වෙනිදා 21 වෙනි සංශෝධනය සම්මත කළා තියෙනවා. 87 මැයි මාසේ 6 වෙනිදා. එතකොට 87 ජූලි තමයි ඉන්දුලගේ ගිවිසුම් ගන්න ඊට මාස දෙකකට පස්සේ.
දැන් මේකෙන් කළා තියෙන්නේ මොකද්ද මේකෙන් කළා තියෙන්නේ ශ්‍රී ලංකා මහාධිකරණය මේ මේ මහාධිකරණය මේ ශ්‍රී ලංකා ජනරජ මහාධිකරණයගේ ශ්‍රී ලංකා මහාධිකරණය කියලා එකක් වඩපත් කරනවා මොකද ඉස්සරහ පළාත් බද මහාධිකරණය ඇති කිරීම සඳහා අවශ්‍ය කරන අධිදාලය මෙතනින් දැම්මා ඊළඟට මහාධිකරණ විනිස එක ෆිස්කල් වෙරේක ඉස්සර හිටියේ හැම දිස්ත්‍රික් උසාවියට එක ෆිස්කල් වෙරේක ඉන්නවා මෙයා කරේ මොකද්ද ලංකාවට එක ෆිස්කල් අරගොල්ල නියෝජ්‍ය ෆිස්කල් බවට පත් කරනවා ඒ කියන්නේ මෙයා දැක්කා ඉස්සරහට මට සිද්ධ වෙනවා 13 වෙනි සංශෝධනයේ ගේන ඉන්දියාවේ බලපෑමට ඒ කියන්නේ මම ඒකට මේ දැස් වෙනවා ඒව කාටවත් කිව්වේ නැහැ කවුරුත් දන්නේ නැහැ මේ මොකට විග්‍රහ කරලා බලනකොට මේ පේන දේවල් එහෙම කළා ඉතින් 13 වෙනි සංශෝධනයේ ගේනවා 13 වෙනි කිතික අපි දන්නවා රට බෙදන්න ඒ අදි බාලම වැටුණා බලසවල් පිටවුවා එක කරා එයිනොත් අන්තිම භයානකම සංශෝධන තුනක් ගෙනාවා ප්‍රේමදාස ජනාධිපති ජනාධිපති වෙන්න ඉස්සෙල්ලා ඉතාලම ඒක තමයි මේ රට කරපු ඉතාලම ද්‍රෝහි මේ රටේ දේශපාලන අවුල් වල හේතු වෙන කරපු සංශෝධන තුන 14 වෙනි සංශෝධනය ගෙනාවා 1988 මේ මාසේ 4 වෙනිදා ඒකෙන් තමයි ජාතික ලැයිස්තුව 196 වැඩි කර 225ට ඒ කරව පළවෙනි කාරණය 125 196 වැඩි කර 29කින් ජාතික ලැයිස්තුවේ දාලා 225 කර ඒ ප්‍රේමදාස ගැන එකක් ඊළඟට අනිත් එක කරා මෙතිවරණ කලාප පිළිහිටවන්න කියලා ජාතික ආගමික වාර්ගික අවශ්‍යතා අනුව ඒ කොටස ජන කොටස එක්ක වෙලින් ඉඳලා තියලා මෙතිවරණ කලාප මොකද සුළු ජාතීන්ට දෙන්න කියලා වැඩිපුර දෙන්න ඒක කළා මෙතිවරණ කොමිසමක් පත් කරා කොමිසමේ කලාප බෙදුවා ඒ යටතේ 88 ඊළඟට කිව්වා 3 දෙනෙකුට මනාපය බල කිරීම ඒකත් ප්‍රේමදාස ඇති කරපු දෙයක් ඔය ඉස්සර තිබුණේ නැහැ ජයගේ ඉස්සර තිබුණේ නැහැ මේ ඔක්කොම අශ්‍රොෆ් ලගේ ඉල්ලීම් පිට කරපු දේවල් මේ මොකද ඒ කාලේ අශ්‍රොෆ් සාකච්ඡා කරන්න යනවා සිරිමාව බණ්ඩාර මෙතනියත් එක්ක මගේ ජීවිතයත් එක්ක එහෙම සාකච්ඡා කරන්න යනවා මේ දොළසෝරු පාලන ඉවත් කළා පෙරමුණක යනවා ඒකද ඒ අශ්‍රොෆ් ලගේ කණ්ඩායම සුළු ජාති කොට දිනා ගැනීම සඳහා මේ කරපු එකක් මේ එතකොට හැබැයි ජේ.ආර්. ජනාධිපති වුණාට ජේ.ආර්. ජනාධිපති වෙන්නේ මිනිමරණ කාලෙ මේ කවුද මේ ප්‍රේමදාස ජනාධිපති වෙන්නේ මිනිමරණ කාලෙ UNP ලේකම් UNP සභාපති ප්‍රේමදාස ගිනවට විරුද්ධ වෙච්ච කට්ටිය ඔක්කොම එක එක්කන ඉබේ නාඳුන තුවක් කරවන් ගෙනින් අහස වෙන කාලෙ මේ ඒකල තමයි මේක ගෙනාවේ එතකොට මේක ජේ.ආර්. ගෙනාවේ ඒක ජේ.ආර්. ගේ කාලෙ තමයි ජේ.ආර්. ගෙනාවේ එකක් නෙමෙයි ඊළඟ සංසෝන්දක එනවා කවුදද 15/16 දෙක එනවා ජනාධිපතිවරණේ තිබ්බා 88 දෙසැම්බර් මාසේ 19 වෙනිදා මේ සංශෝධන දෙක සම්මත කරනවා 15/16 88 දෙසැම්බර් මාසේ 17 වෙනිදා ජනාධිපතිවරණේ දවස් දෙකකට කලින් මේ දෙක තමයි රටේ විනාශය කරපු සංශෝධන දෙක 15 වෙනි එකෙන් කියනවා අවම ඡන්ද ප්‍රමාණය අර 12 මාර්ථ වෙච්ච එක 5%ට බස් වෙනවා මොකද අශ්‍රම් කියනවා අපිට එන්න පාර කපන්න ඕන සයින්ද මර්ද වලින් කල්පුණේ ප්‍රදේශයෙන් එන්න පාර කපලා දෙන්න ඕන අපිට ඒ සඳහා 12 මාර්ත විච 12 මාර්ත එක විචුනේ 31 ඉඳලා චන්දබලේ දීපු කාලේ ඉඳලා තුනේ 12 මාර්ක් ගන්න ඕන අට එක ගත්තේ නැත්නම් මේ අපේ රාජසන්තක වෙන මේක අහෝසි කරා එතකොට ඒක එකක් අනිත් එක කරා මේ ඊළඟට තව එකක් දැම්මා ජාතික ලැයිස්තුව 29 තෝරනකොට රටේ සුළු ජාතික ජනානුපාතය යනවා මන්ත්‍රීවරුන් තීරණ නැත්නම් මෙතිවරණ කොමසාරිස් නියම කරා මෙතිවරණ කොමසාරිස් පක්ෂ ලේකම්ට කියන්න ඕන ඒ මන්ත්‍රීවරුන් පත් කර ජාතික ලැයිස්තුවේ පත් කරලා දෙමළ මුස්ලිම් මන්ත්‍රීවරු පත් කරන්න ඕනේ සුළු ජාතික කොටසනේ පත් කරන්න ඕනේ කියලා නියෝග කරන බලය දුන්නා මෙතිවරණ කොමසාරිස්ට දැන් මේ එකක්වත් මේ ජනරල් ඉල්ලීම් නෙමෙයි ප්‍රේමදාස කරපු එකක් ඊළඟට ඒ 15 වෙනි සංශෝධනය 16 වෙනි සංශෝධනය ගැන ඒකෙන් කරේ මොකද්ද ඉංග්‍රීසිය රාජ්‍ය භාෂාව බවට පත් දෙමළ මුළු රටේම රාජ්‍ය භාෂාව බවට පත් කරා මම ඒක වෙනම ලිපියක් ලිව්වා ප්‍රේමදාස රාජ්‍ය භාෂා ප්‍රතිපත්ති ඔළුවෙන් හිටවපු පැටි කියන එක මේ ඔක්කොම අයිල් පත්‍රයෙන් පළ වුණා මේ එක් කාලයකට ඉස්සෙල්ම කරේ ඒකෙන් කරේ ඒකයි අදත් නැගෙනහිර පළාතේ ජීවත් වෙන දෙමළ මිනිසුන් සිංහල මිනිසුන්ට කිසිම ලිපියක් ලියාගන්න ලබාගන්න පුළුවන්කමක් නැහැ සිංහල භාෂාවෙන් මොකක්වත් දෙන්නේ නැහැ මම මේ පහුගිය කාලේ ගියා මේ උහන මේ ඕන ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට ගියා මම දේශනයක් කරන්න. ගිය වෙලාවේ මට එතනින් ආපු අමුදල් නිලධාරියෙක් මට කතා කරලා කිව්වා මට මේ ලියමනක් ඇවිල්ලා තියෙන දෙමළ භාෂාවෙන්. මගේ ඊට ප්‍රශ්නයක් තියෙනවා මණ්ඩූර් වල මට ලියමන තියෙන දෙමළ භාෂාවෙන්. ඉතින් මට මේ කියවගන්න විදියක් නැහැ. මම මේක
mandu rolte gila deman katar manso gila rupiah siya deli ma parga deng kereng ame kwe ting api wajji asal tate gila kiu. E palato le minisu kada wat singal basa yang wada kana wajak nam kada hetu wa deme biasta sanso deng anu wa palas saba ame pradi saba oling gan gunu kerane e palate basa yang wita rai e palate basa deman pari palan basa deman. Tukura singal le minisu puduma asal tate gila patel tin mame e hindak bo deak mame gila me wana gila mame me damane ilang deme me Ampare kira tinggal kemang tu panama kita mangi panselai himeng kemang katakan misu katakan, ini bisa itu ama asal hemat deh hemat deh balik mitra misu. Upen sahaja ke singkalan nama deh balik lian. Deh ram, pudum asal tak teri misu pat kalau dia, ini megurak katakan deh balik ini, mami palai ni kara mana mereka kian non mereka kat, ekinda mae, bisu ekkin sansodnya gainnet, neng katakan rata ya apa terkini, prajatan terjadi kerana, mana prajatan terjadi ni, kohitin prajatan terjadi kerana ni mereka rana dani. Mereka kerana ada ni, dan anjir artikar budaya tu, di mana salji cantri salji ganon, les pura salji ganon nak, orang ilim dia kedai non, ilim dia kedai mana? Mereka arah mana? Mereka di mana tawika karya kita mana terukar no, ini mana? Mereka gollo biasa sansoan dia anugerah negara itu, itu mana nindita, nihina, nirlajita kriya mar, muka tu parimen ni itu sama terukar negara. Mangkitan meme, dua itu mata lipia ke mangkewa, itu mata meme. Mister kalau tu punya, meme dah tu investa sanksi ni edi, Supreme Court nak dukar orang, hatar dene kena, nama dina ni hatar pas dene kena apa, meme sanksi ni hatar ni bagan tiya, anu kita hatar ni bagan tiya, arah meme bahu, meme jana matu ya entoro sama tak kalau nuhaki, bagan tiak. Hati itu panat kedum pada itu ya nama. Parlimen tu hatta dekat biasa itu hatta, ate biasa itu. Enak kotra kedum pada itu nama. Patel komedi warta itu ya nama. Hasan ni wakit itu nama ni kira. Hebei, acu kahal enak kotra. Eki nanti wakit hasan ni wakit dia. Eki ainkal lah, hatra ainkal lah. Alu tu dekat ekatu kalla itu ya nama. Hayai hatai dekat ekahu kalla itu neka. Mulai kerum pada tiup ni, mereka unai kohomat. Hari deh, mereka unai kohomat. Esok orang bishikar pada nak mati, tapi mereka hampir macam dia agni, mereka deliberately done. Mereka hita amata orang kami kerapu dia. Tuk orang kami unai kohomat lagi ni kan? Mereka itu mak liberating, itu mak kiyah gue. Mereka bela dini kohomat. Itu mak hansa dek balal lipi alia lalu mana? Lipi a kiyah nama. Mereka parlimen tu sakit cakar ni bela, singhaling kiyah gua, arpe amadas. Arpe amadas kiyah ni ke? Singkalan kira ni ke hatar hati ya no, mele itu hatar hati no singkalan kira pun. Inggris yang kira no, kau tu, adik kerana mesti KW Dewa naik, kalau kuda menteri. Inggris yang kira ni ke hatar na, deh na tu. Frame itu asalnya aspala, frame itu asal guna tanda. Oh iya, hatar itu asal sama tak. Oh mah Dewa kerana pulau Andua kita kerana beri nihina berak di rumah tu. Kita ni potong. Samangnya agama tu beriya, mewidir mula kali mewakaran pulang. Kena buat kerana beri jati, ekak. Ida pasai, mereka mama dekkinnya, mama memang kiri, mereka island pasteri, katruwa ke kiri tu, buna asu ate, mati warna pandu sanso dina kenal dia. Ia asu ate kenapa sanso dina ni? Dan tu biasa itu ini hadiah tu, jati kelas tu patkan pula potas deka kita genin, ekak. Jati kelas tu last tu innoan. Eh mana tu mati warna ini patkan cikin ekpin nona, jati kelas tu patkan. Oh ini deka, orang orang patkan ni ber. Asuwa teh kerja kalau me sanksi ni muka dah kelati. Asuwa teh ini sanksi ni general dia no me o nama kene. Ekene mati wate dibatte nonna jadi kelas nama dia nonna o nama kene pat kerana bulwa jadi kelas tu yang kira. Asuwa teh itu ame kelati. Di me kelati ngau tu premadas. Premadas kerap tau teka takka dia lakta mai. Ekene panat teh nanti bicara dia ekar kering kebal. Kedua pati nanti bicara pahlawan ibu ada nak kerap dia. Ilya itu orang pelajar kita orang lingkup, mewar, pelajar pelajar itu mewar kerana puluan. Itu yang nampak dah. Ila ada bidang kat dahana menuju setawa, dedas pelajar sama dengan orang mama kerbau agak ini, mama bina mau potak bilat ini, no, ini potong mama ini dah kuat, me, ek, supreme usaha itu boruki ya, supreme usaha itu me, kat, me, panas, me, karsa bahasa diribat kerana minyak me sanksi ini gila, leh itu agak diribat kalla, eva ikat kat diribat, nukar. Itu ada hat pasing, mana stable dekat, ini dapat kalla,
සුප්‍රීම කෝට් නඩු දීපු තීන්දුව වගන් 30ක් පනවන්න බෑ කියලා තීන්දුවක් දීලා දුන්නා. ඒ හැම ඉක්මවා යන විදිහේ කැලක් රෙන් ගෙව්වා විජේදාස රාජපක්ෂ මහත්මයා. මේ ව්‍යවස්ථාව 46 වගන් 30 තුලට අගමැති ඉවත් කිරීම බලය ජනාධිපති රහීමක අහෝසිකල් අහිමි කළා. ඒක කරානා මෛත්‍රීපාල පුලංගම දේ උඩා රන් විතර අයින් කරන්න අර ගැටින් වෙනකොට දැන් ඒක කරන්න බැරි කරගත්තා. අන්තිමට අගමැතිට අතේ නැට වියක රෝග දෙබොට ජනාධිපති කර අර කෙටි වයික වන්තිය රින්ගවල මෙහෙම දේවල් කරන්න පුළුවන්. දැන් මේ කවුරුත් මේක ගැන ප්‍රශ්න කරේ නැහැ. දැක්කේ දිනේෂ් කුණ විතර කතා කර මේක ඔක්කොම දාන්නේ කියලා. ආ දැන් ඒක ඉවරයි ඉවරයි කතා නැගත් කියන්නේ ඉතින් දැන් ඔක වෙලා ඉවරයි. දැන් එන කතාවල් වැඩක් නැහැ. ඒ විදිහට ඒක රින්ගෙපො. අන්න ඒ විදිහට ඒ විතරක් නෙවෙයි මේ 17 වෙනි මේ 2017 දී අර පළාත් පාලන මැතිවරණ පළාත පළාත් පාලන පළාත් සභා මැතිවරණ පළාත ඒකෙදි කරපු තක්කඩි වැඩි ඔයාලා දන්නවනේ 50ක් එක 50ක් ඉදිරිපත් කළා වගන්ති දෙකේ තියෙන 50ක් ඉදිරිපත් කළා ඒ 50 පාර්ලිමේ විවාද කළා ඉවර වෙනකොට සම්මත කරනකොට විවාද නොකර 50ක් ඒක ඇතුළට රින්ගවන මන්ත්‍රීවරු නොකියවපු රටේ ජනතාව දන්නේ නැති නීතියට අනුව ශ්‍රේෂ්ඨ ව්‍යවස්ථාවට අනුව ඉදිරිපත් කරන්න බැරි එකක් ඒක ඇතුළට රින්ගවන කොයිතරම් භයානක දෙයක්ද බලන්න කරන්න කළ තියෙන්නේ කියලා මෙහෙම දේවල් රටක් කරන්න පුළුවන්ද ඉතින් මෙහෙම දේවල් කරන්න පුළුවන් මන්ත්‍රීවරු ඉන්න ආණ්ඩුවකට කරන්න බැරි අපරාධයක් තියෙනවා නේසයි අපිට ලොකු බයක් තියෙන්නේ මේ 21 වෙනි සංශෝධනය තුළ මේ කරපු විදිහ අපරාධ ඉදිරියට සිද්ධ වෙයිද ජනතාව ගැස් වහලා මන්ත්‍රීවරුන් ගොනාට අඳලා මන්ත්‍රීවරුන් දන්නේ නැතුව මේ වගේ දේවල් රිංගවයිද කියන බය තියෙනවා අපිට. ඉතින් මෙතන මම තේකම කාරණා කියලා මම නතර කරනවා. ඒ තමයි දැන් මේ 20 සංසදයේ දැන් මේ ආණ්ඩුව කියනවා ආණ්ඩුව එකක් පැහැදිලිව කියනවා. දැන් මේ ව්‍යවස්ථා සංසදයේ ඔය දැන් ගැසට් කළා පාර්ලිමේන්තුවේ ඉදිරිපත් කළ තියෙන ව්‍යවස්ථා සංශෝධනයේ කැබිනට් මණ්ඩලයේ අනුමැතිය දීපු එක. හැබැයි මේකට කැබිනට් මණ්ඩලයේ අනුමැතිය දෙන්න ඉස්සෙල්ලා සියලු පක්ෂවලින් ඉල්ලීමක් කරා ඒ පක්ෂවල මේ යෝජනා ඉදිරිපත් කරන කියලා ආණ්ඩුක වෙනස සංශෝධනය පිළිබඳ සියලු පක්ෂ ඉදිරිපත් කළද ශ්‍රී ලංකාවේ පක්ෂ ඉදිරිපත් කළද ඒබී ඉදිරිපත් කළද අනිත් පක්ෂ ඉදිරිපත් කළද ටීඑන්ඒ ඉදිරිපත් කළද කියන ආණ්ඩු කියන අපි ඒක ආණ්ඩු කියන අගමැතිතුමන් මම දැක්ක පත්‍රවල කියලා දෙනවා විජේ සරවක් මම දැක්ක කියලා දෙනවා ඒ සංශෝධන අපිට ලැබිලා තියෙනවා එහෙමනම් ඇයි ඒ සංශෝධන මේ කෙටුම් පත්‍රය ඇතුළත් නොකරේ ඈ ඇයි ඒක ඇතුළත් නොකරේ ඇයි රටේ ජනතාවට කියන්නේ නැත්තේ මෙන්න මේ සංශෝධන අපට ශ්‍රී ලංකාවේ දෙපක්ෂයෙන් මෙන්න මේ සංශෝධන ඉදපත් කළා තියෙනවා ජනතා වික්ටෝරියෙන් මෙන්න මේ සංශෝධන ඉදපත් කළා තියෙනවා ද්‍රවිඩ ජාතික සංගමයෙන් මෙන්න මේ සංශෝධන ඉදපත් කළා තියෙනවා ජනරජ ජනතාව දැනගන්න අයිතියක් නැද්ද රටේ ජනතා පරමාධිපත්‍යයත් තියෙන පාර්ලිමේන්තුව ක්‍රියාත්මක කරන්නේ රටේ ජනතාවට දැනගන්න අයිතියක් නැද්ද ඒවා ඒ නිසා අද හැම කෙනෙම මේ රටේ ජනතාව හැම ජනතා සංවිධානයක්ම හැම මන්ත්‍රී කෙනෙකු ආණ්ඩුවට බල කළා කියන්න ඕන කරුණා කළා සියලු පක්ෂවලින් ඉදපත් කරපු සංශෝධන ටික මේ පනත විවාදයට ගන්න ඉස්සෙල්ලා රටට ඉදපත් කරන්න ජනතාවට ඉදිරිපත් කරන රටේ ජනතාවට දැනගැනීමේ අයිතියක් තියෙනවා මේ රටේ මහා සංඝයා වහන්සේලා අනිත් ආගමික බෝසත්වරු දැනගැනීමේ අයිතියක් තියෙනවා සියලු ජාතික සංගමවලට මේක දැනගැනීමේ අයිතියක් තියෙනවා මේ මන්ත්‍රී මණ්ඩලයෙන් සෑම මන්ත්‍රීකම ගැන දැනගැනීමේ අයිතියක් තියෙනවා ඒ නිසා කරුණා කළා මේක ඉදිරිපත් කරන්න ඒ ඉදිරිපත් කළා ජනතාව අතරින් මේක සාකච්ඡා කරනාට පස්සේ ඕන සංසදනය ඇතුළු කරන එකට කමක් නැහැ එතකොට ඒක ජනතාව කැමතිනේ එහෙම නැතු මේ කුමන්ත්‍රණකාරී විදියට තක්කඩි විදියට මගෝඩි වැඩ කරන්න එපා කියන කාරණේ ආණ්ඩුවට කියනවා මේ ඉල්ලීම අපි කරන්න ඕන අගමැතිතුමාගෙන් ජනාධිපතිතුමාගෙන් කතානායකතුමාගෙන් අධිකරණ මැතිතුමාගෙන් මේ සියලු දඟ අපි ඉල්ලීම කරනවා බොහොම ස්තුතියි